මම ඉතින් එයාගේ රංගනය හැමදාම දකින නිසා ඉතින් අලුත් සතුටක් දැනුන්නේ නෑ. ඉතින් ඒ කියන්නේ කර්මය තියෙනවා නම් කවදා හරි ඉතින් ඒවා එනවා. එනවා. ඒක එනවා. කොයි විදිහටම හරි එනවා. ඒක මම කියනකොට නම් මිනිස්සු බලන්න එනේ, බලන්න ඇවිල්ලා දැන් අපි කියලා වැඩක් නෑ නේ මේකට හිනා යනවා කියලා. ඔන්න ඉතින් මෝඩ තරිඳු චිත්‍රපටයේ ප්‍රධාන නිළිය අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා. ඉතින් අද දවසේදී මොකද හිතුනේ මෝඩ තරිඳු බැලුවාම? හරිම සතුටුයි. අපි අවුරුදු දැන් දෙකකට කලින් හරිම ආසාවෙන් වෙහෙස නොබලා කරපු වැඩේ අද රාත්‍රී හැමෝම අප්පුඩි ගගහ ඒක එන්ජොයි කරනවා දැක්කම ඇත්තටම හරිම සතුටුයි. ඉතින් මොකද හිතුනේ ශනුද්‍රගේ රංගනය අද දැක්කහම? මම ඉතින් එයාගේ රංගනය හැමදාම දකින නිසා ඉතින් අලුත් සතුටක් දැනුන්නේ නෑ. ඉතින් මං එයාට විශ් කරන මේ දවස්වල මෙයාගේ ෆිල්ම් දෙකම යනවා නීර සහ මෝඩ තරිඳු. ඉතින් සතුටුයි. ඉතින් මේ අපිට කියන්නකෝ මේක වෙනස්ම විදිහේ චිත්‍රපටයක් නේ. මේක කොහොමද වෙනස් වෙන්නේ කියලාත් අපි ප්‍රේක්ෂකයන්ට කියමු. මොකද කොමඩි මූවීස් කියලා කිව්වහම අපි දකිනවා ගොඩක් වෙලාවට මූවීස් එනවා ලංකාවේ. නමුත් මේ විදිහට මං හිතන්නේ ඔඩියන්ස් එක පටන් ගත්ත වෙලාවෙ ඉඳලා ඉවර වෙනකම්ම චියර් කරන මූවි එකක් අද අපි දැක්කේ. මේක කොහොමද වෙනස් වෙන්නේ? ඇයි ප්‍රේක්ෂකයෝ මේක බලන්න එන්න ඕනේ කියලා අපිට කියන්න? මේ ෆිල්ම් එක වැටෙන්නේ කොමඩි කියනවට වඩා ඩාර්ක් කොමඩි කියන ජොනර් එකට තමයි මේ ෆිල්ම් එක වැටෙන්නේ. මං හිතන්නේ ඒක මම කියනකොට නම් මිනිස්සු බලන්න එනේ, බලන්න ඇවිල්ලා දැන් අපි කියලා වැඩක් නෑ නේ මේකට හිනා යනවා කියලා. කට්ටිය බලලා තමයි අදින් පස්සේ කියන්න ඕනේ ඇත්තටම හිනා යනවද, හිනා යන්නේ මොනවාටද කියලා ප්‍රේක්ෂකයන්ට බාර දෙනවා. ඒ කියන්නේ කර්මය තියෙනවා නම් කවදා හරි ඉතින් ඒවා එනවා. එනවා. හරි එනවද? ඒක එනවා. කොයි විදිහටම හරි එනවා. හරි ශනුද්‍රි මොනවද මේ දවස්වල කරන්නේ? දැන් මීට අමතරව දැන් මෝඩ තරිඳුගෙන් පස්සේ මොනවද දකින්න ලැබෙන්නේ? මෝඩ තරිඳුගෙන් පස්සේ කියන්නේ මෝඩ තරිඳුත් එක්කම මේ දවස්වල නීරා චිත්‍රපටය අතිසාර්ථකව පෙන්නනවා. ඉතින් ඒ චිත්‍රපට දෙක තමයි මේ වසරේ ලබන අවුරුද්දේ තව වැඩ තියෙනවා. අපි ඉස්සරහට බලමු. හරි ඔන්න ඉතින් ප්‍රේක්ෂකයින්ට සුබ ආරංචියක් තවත් වැඩ කටයුතු වලින් අපිට ශනුද්‍රව දකින්න ලැබෙනවා. ඉතින් ආරාධනා කරනවා මෝඩ තරිඳු බලන්න එන්න කියලා. අපි මේ මොනා ගැනද කතා කරන්න කියලා අපි කුතුහලයක් ඉතුරු කරලා ඔයගොල්ලන්ට මේ කියන්නේ නැවත නැවතත් මෝඩ තරිඳු බලන්න එන්න කියලා. ඉතින් ආරාධනා කරනවා ළඟම තියෙන සිනමා ශාලාවට ඇවිල්ලා මෝඩ තරිඳු නරඹන්න කියලා. Thank you so much අපිත් එක්ක එකතු වුණාට. Thank you. தினம் நினைவினிலும் கரைகிறான் மனம் புரிவதில்லை கண் பேசும் வார்த்தைகள் புரிவதில்லை காத்திருந்தால் பின் கனிவதில்லை ஒரு முகம் மறைய மாறு முகம் தெரிய கண்ணாடி இதயம் இல்லை கடல் கை மூடி மறைவதில்லை கண் தெரிந்தால் பின் கனிவதில்லை ஒரு முகம் மறைய மாறு முகம் தெரிய கண்ணாடி. காட்டிலே காயும் நிலவை கண்டு கொள்ள யாரும் இல்லை கண்களின் அனுமதி வாங்கி காதலும் இங்கே வருவதில்லை தூரத்தில் தெரியும் வெளிச்சம் பாதைக்கு சொந்தம் இல்லை மின்னலின் ஒளியை பிடிக்க மின்மினி பூச்சிக்கு தெரியவில்லை விழி உனக்கு சொன்னவள்.